ස්වභාවික ගබ්සාවක් ගැන පුදුම හිතෙන කරුණු මෙන්න. අම්මා කෙනෙක් වෙන්න බලාගෙන ඉන්න කෙනෙක්ට වගේම ඕනෑම යෞවනයකටත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වේවි. ඒ නිසා මුල ඉඳන් අවසන් වෙනකන් බලන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකේදී ඔයාලට වැදගත් වෙන කරුණු ගණනාවක් ගැන කියන්නට අපි අද බලාපොරොත්තු වෙනවා. අපි මේ වීඩියෝ එකෙන් ඔයාලව දැනුවත් කරන්නේ කාන්තාවක් විදිහට ඔබට සිද්ධ වෙන ස්වභාවික ගබ්සාවන් ගැනයි. පුංචි පැටියෙක් කුසට ආපු දවසේ ඉඳන්ම අම්මා කෙනෙක් එයාව දකින්න හීන දකිනවා. ඒ වුණාට සමහර වෙලාවට කවුරුත් හිතන්නේ නැති දෙයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර වෙලාවට දරුවා ඉන්න කලලය ස්වභාවික විදිහට ගබ්සා වෙන්න ඉඩකඩ තියෙනවා. ගැබ්ගත් දවසේ ඉඳන් සති 24ක් වගේ කාලය ඇතුළත මේ විදිහට ස්වභාවික ගබ්සාවක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි වෛද්‍ය ආධාරයක් ඇතිව හරි නැතිව හරි දරුවාට ජීවත් වෙන්න බැරි නම් එතනදීත් ස්වභාවිකවම ගබ්සාවක් සිද්ධ වෙනවා. ගර්භණී අම්මලා 100 දෙනෙක් ගත්තොත් එතනින් 15 දෙනෙක්ම මේ අවාසනාවන්ත සිද්ධියට මුහුණ දෙනවා. ගොඩක් වෙලාවට මේ ගබ්සාව සිද්ධ වෙන්නේ ගැබ් අරගෙන මුල් සති 12ට කලින්. සාමාන්‍ය තත්වයක්. ඒ වුණාට සති 12න් පස්සේ ගබ්සාවක් වෙන එක ගොඩක් අඩුයි. කලලයේ තියෙන එක එක ප්‍රශ්න නිසා මේ විදිහට ස්වභාවික ගබ්සාවක් සිද්ධ වෙන්න පුළුවන්. සමහර වෙලාවට නිරෝගී පිරිමි අයගේ ශුක්‍රාණුවල අසාමාන්‍ය ශුක්‍රාණු තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ ශුක්‍රාණුවක් එක්ක ගැහෙනු කෙනෙක්ගේ ඩිම්බයක් එකතු වුණොත් එතනදී අඩුපාඩු තියෙන යුක්තාණුවක් හැදෙනවා. එහෙම වුණාට පස්සේ මේ කලලය ස්වභාවික විදිහට ගබ්සා වෙනවා. මේක කලින් කිව්ව වගේම බොහොම සාමාන්‍ය තත්වයක්. සමහර ගැබිනි අම්මලාට එක දිගටම ගබ්සා වීම සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි මේ විදිහට වෙන්නේ 1%ක් වගේ අඩුවෙන්. මේ වගේ තත්වයකදී ගබ්සා වෙන්නේ සති 12ක වගේ කලලයක් නම් අනිවාර්යෙන්ම ගැබිනි අම්මා කෙනෙක් ඒ ගැන හොයා බලන්නම ඕනේ. ගබ්සාවක් උනේ සති කීයෙන්ද කියලා දැනගන්න ඕනේ වුණාට ගැබිනි අම්මා කෙනෙක් වෙන ඔයාට ගබ්සාවක් උනේ මොන කාලයේද කියලා තේරුම් ගන්න හැකියාවක් නම් නැහැ. ඔයාට මේ ගැන දැනගන්න පුළුවන් වෙන්නේ කලලයේ කොටස් රුධිර වහනයක් වුණොත් හරි. එහෙමත් නැත්නම් වෛද්‍ය සායනයකට සහභාගී වුණොත් හරි විතරයි. ඉස්සර අද වගේ වෛද්‍ය විද්‍යාව දියුණු නැහනේ. ඒ නිසා ඒ කාලයේදී ස්වභාවික ගබ්සාවක් වුණාද කියලා දැනගත්තේ ගැබ්ගෙල විවෘත වෙලා ලේ කැටි ආවොත් විතරයි. ඒ වගේම කලලයේ බර ග්‍රෑම් 500කට වඩා අඩු නම් ඒකත් ස්වභාවික ගබ්සාවක් විදිහට පිළිගන්නවා. ඒ කොහොම වුණත් අද තියෙන දියුණුවත් එක්ක අල්ට්‍රා සවුන්ඩ් පරීක්ෂණ වලින් මේ ගැන හරියටම දැනගන්න පුළුවන්. මේ පරීක්ෂාව කරන්නේ ගර්භණී ඔබගේ සිරුරේ ඇතුළතිනුයි. ඒ ස්කෑන් පරීක්ෂණයකින් කලලයක් නැතිව පැසය විතරක් තියෙනවා නම් හරි. කලලයේ හද ගැස්ම නතර වෙලා තියෙනවා නම් ගබ්සාවක් වෙලා කියලා වෛද්‍යවරු තීරණය කරන්න පුළුවන්. එහෙත් ඔන්න ඔබ ගැබිනි අම්මා කෙනෙක් විදිහට මතක තියාගන්නම ඕනේ සමහර වෙලාවට මේ අල්ට්‍රා සවුන්ඩ් පරීක්ෂණයෙන් මේ ගබ්සාව ගැන කියන්න බෑ කියන එක. අන්න ඒ වගේ වෙලාවට සතියකින් දෙකකින් වගේ අල්ට්‍රා සවුන්ඩ් පරීක්ෂණයක් කරලා ඒ ගැන දැනගන්න ඉඩකඩ තියෙනවා. ගැබිනි අම්මලාගේ හෝමෝන මට්ටම පරීක්ෂා කරලා ඒ මට්ටම අඩු වෙලා නම් අන්න එතකොට ස්වභාවික ගබ්සාවක් වෙලා කියලා කියන්න පුළුවන්. ගැබිනි ඔබට ස්වභාවික ගබ්සාවක් සිද්ධ වෙලා නම් මේ මැරුණු කලලය ස්වභාවිකවම ශරීරයෙන් අයින් කරන්න පුළුවන් කමක් තියෙනවා. එහෙම නැත්නම් ගර්භාෂයේ ඉතුරු වෙලා තියෙන කොටස් දිය වෙලා යන්න බෙහෙත් දෙනවා. ඒ වගේම තමයි පොඩි ශල්‍ය කර්මයකිනුත් මේ දේ කරන්න පුළුවන් කියලා මතක තියාගන්න. ඔබත් ගබ්සාවක් වෙච්ච අම්ම කෙනෙක් නම් ආයෙත් ගැබ් ගන්න වෙලාවක් එනකම් බලාගෙන ඉන්න ඕන වෙන්නේ නැහැ. මොකද ඔසප් චක්‍රයේදී ගර්භාෂයේ අලුතෙන් හැදෙන නිසා. කොහොම වුණත් ගබ්සාවක් කියන්නේ ගැහැණු කෙනෙක්ට මිහිරි අත්දැකීමක් නම් නෙවෙයි. ඒ හින්දා ගබ්සාවකින් පස්සේ ආයෙත් ගැබ් ගන්නකොට ඒ අම්මගේ මානසික මට්ටම හොඳ වෙන එක ගොඩක් වැදගත් වෙනවා.